සංඛ්‍යාංක පරිපථවල ට්‍රාන්සිස්ටර් භාවිතා වන විට ඒවා ක්‍රියාත්මක වන්නේ පුතේ සංඛ්‍යාංක පරිපථයක් කියලා කියන්නේ මොකද්ද? එක බිඳුව සලකන පරිපථයක්. ඒ කියන්නේ ඒ පරිපථයක තියෙන්නේ වෝල්ට් බිඳුවයි වෝල්ට් 5යි විතරයි. වෙන ඒවා නැහැ. වෝල්ට් බිඳුවයි වෝල්ට් 5යි විතරයි තියෙන්නේ. එතන වෝල්ට් බිඳුව නම් තියෙන්නේ පුතේ ඒ ට්‍රාන්සිස්ටරය පවතින්නේ කපාහැරි ප්‍රදේශයේ. වෝල්ට් 5ක් දීලා තියෙන වෙලාවට එයා පවතින්නේ සන්තෘප්ත ප්‍රදේශයේ. එතකොට අපි නිකන් සින්දුවක් කියන වෙලාවට අපේ සින්දුවක් කියනකොට නැත්නම් මයික් එකකින් අපේ එන හඬ අපි ගත්තොත් එහෙම ඒක ඇනලොග් සිග්නල් එකක් එන්නේ. එයාව සංඛ්‍යාංක නොවන එහෙම නැත්නම් සාමාන්‍ය සිග්නල් එකක් බවට පත් වුණොත් එහෙම එයාගේ බිඳුවේ ඉඳන් ඕන ගානක් වෙනකන් තියෙන්න පුළුවන් විභවයන්. හැබැයි යාව ඩිජිටලයිස් කරොත් එහෙම සංඛ්‍යාංක මේ සිග්නල් එකක් බවට පත් කරොත් එහෙම ද්විමය ප්‍රධානයක් බවට පත් කරොත් එහෙම එයාගේ බිඳුවටයි 5ටයි බිඳුවටයි 5ටයි විදිහට ගැලපෙන විදිහට කරන්ට් එකක් තියෙනවා කරන්ට් එකක් නැහැ තියෙනවා නැහැ ඔහොම කියලා කරන්ට් එකක් පැවතීමත් ඒක නොපැවතීමත් කියන තාර්කික අවස්ථා දෙක සලකලා තමයි ඒ සිග්නල් එක හදාගන්නේ. එතකොට සරලව මතක තියාගන්න සංඛ්‍යාංක පරිපථයක එයා අඳුරන්නේ කරන්ට් එකක් තියෙනවා හෝ එයාගේ කරන්ට් එකක් නැහැ. නැත්නම් විභවාන්තරයක් තියෙනවා විභවාන්තරයක් නැහැ කියන අවස්ථාව විතරයි. හරි? එයා තියෙන්නේ මොන විදිහටද කියන එක අඳුරන්නේ නැහැ. පැහැදිලිද? තියෙන්නේ කොහොමද තියෙන එක අඳුරන්නේ නැහැ. එයා අඳුරන්නේ තියෙනවද නැද්ද කියන එක විතරයි. එහෙනම් කරන්ට් එකක් නැත්නම් ඒක කපාහැරි ප්‍රදේශයේ කරන්ට් එකක් තියෙනවා නම් ඒක සන්තෘප්ත ප්‍රදේශයට යන විදිහට තමයි සංඛ්‍යාංක පරිපථයක් ක්‍රියාත්මක වෙන්නේ.